සාදරයෙන් පිළිගන්නවා Frontend Code YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ array destructuring ගැන. හරි, අපි array destructuring ගැන කතා කරන්න කලින් අපි object destructuring ගැන කතා කරද්දී අපි HTML ෆයිල් එකකුයි JS ෆයිල් එකකුයි හදාගත්තා. අපි ඒ වගේ environment එක මෙතන හදාගමු. පෝට් කරන්න පුළුවන් environment එක මෙතන හදාගන්න යන්න. එතකොට මම මුලින්ම array destructuring කියලා නම දෙනවා. .html හරි. ඊට තව ෆයිල් එකක් හදා ගන්නවා array destructuring .js හරි. ඊට පස්සේ මම ටෙම්ප්ලේට් එක ගන්න html sorry හරි. HTML ටෙම්ප්ලේට් එක ගත්තා. මේකේ ටයිටල් එකට මම නම දෙනවා array destructuring කියලා. හරි. ඊට පස්සේ මම සේව් කරගන්නවා. මෙතන මම JS ෆයිල් එක script tag එක ඇතුලේ ඊපස්සේ මෙතන දෙනවා src කියලා දීලා ./ මෙන්න මේ array destructuring කියන ෆයිල් එක දෙන්න. හරි. දැන් අපි මේ ෆයිල් එක රන් කරලා බලමු. හරි. මම මේ ටැබ් ටික ක්ලෝස් කරගන්නවා. අපිට environment එක හදාගෙන ඉවරයි දැන්. හරි. ඊට පස්සේ අපි කතා කරන්නේ array destructuring කියන්නේ මොකක්ද කියලා. හරි. මම එහෙනම් මුලින්ම array එකක් හදා ගන්නවා. එතකොට මම මෙතන cons කියලා දාලා numbers කියලා දෙන්න. ඊට පස්සේ හරිම කොටු බ්‍රැකට් දෙක දාන්න. එතකොට මේ තමයි array එක. අපි දැන් array එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම මේකට values දෙනවා. 1 2 3 4 5. හරි. දැන් මම මේ array එකේ value එකක් access කරනවා කියලා හිතන්නකෝ. එතකොට අපි බලමු කොහොමද value එකක් access කරන්න කියලා. ඉතින් array එකේ index හැදෙන්නේ බිඳුවේ ඉඳලා. ඒ කියන්නේ මේ 1 2 3 4 5 මේ values ටික array එකේ විදියට මෙතනට එන්නේ බිඳුව 1 2 3 4. හරි. එතකොට මේ array එකේ length එක වෙන්නේ 4යි. අපි බලමු array එකේ 0 වෙනි index එක print කරලා අපි බලමු. console.log මෙතන වෙනවා numbers. ඊට පස්සේ array එකේ 0 වෙනි index එක බලමු. එතකොට අපිට එන්න ඕනේ print එන්න ඕනේ 1 කියලා. බලමු inspect ගිහලා console එක. back in the number is not defined. sorry මෙතන numbers කියලා එන්න ඕනේ syntax error. හරි. එතකොට 1 කියලා අපිට print වෙලා තියෙනවා. හරි.
ඊට පස්සේ හිතන්නකෝ අපිට පහ print කරගන්න ඕනේ කියලා. එතකොට මේක තමයි අන්තිම එලිමන්ට් එක. එතකොට බිංදුව 1 2 3 4 හතරවෙනි එලිමන්ට් එක print කරනවා. refresh කරලා හරි. එතකොට අපිට පහ print වුණා. එතකොට මම මේක variable එකට assign කරගන්නවා. මම මෙතන const last element කියලා numbers කියන array එකේ හතරවෙනි එලිමන්ට් එක assign කරගන්න. හරි. ඊට පස්සේ මම මේක print කරගෙන බලන්න. මම මේක අයින් කරන්න. last element. හරි. එතකොට අපිට print වෙන්න ඕනේ 5. ඔන්න මම මෙතන last කියලා දාගන්න. හරි. එතකොට අපිට මේ 5 print වෙලා තියෙනවා. මේ විදිහට අපිට එතකොට මේ variable එකට assign කරගත්තනේ අපි දැන් value එක. එතකොට අපිට මේ විදිහට ඕන තැනක මේක call කරගෙන යන්න පුළුවන්. හරි. ඔන්න එතකොට දැන් අපි array destructuring ගැන කතා කරන්න යන්නේ. එතකොට කමෙන්ට් කරගන්න. මේකත් කමෙන්ට් කරගන්න. හරි. ඊට පස්සේ cons කියලා දාලා මෙතනට දෙන්න ඕනේ square bracket. හරිද? එතකොට මතක තියන්න අපි object destructuring වලදී දුන්නේ curly braces. මෙතන දෙන්නේ square bracket. හරි. ඊට පස්සේ මම numbers කියලා මෙතන array name එක දුන්නා. හරි. මම save කරනවා. දැන් මම මෙතන first name first කියලා දෙනවා. third fourth fifth. එතකොට දැන් මට හිතන්නකෝ මට මේකේ first index එක print කරගන්න ඕන. එතකොට මම console.log first ඊට පස්සේ හිතන්න මට තුන්වෙනි එක print කරගන්න ඕනේ කියලා. එතකොට මම console.log that. හරි. දැන් බලමු. ready syntax. so මෙතන first හරි. එතකොට 0 වෙනි එතකොට මේකේ first එකට එක print වෙලා තියෙනවා. third එකට third day print වෙලා තියෙනවා. එතකොට මෙතන
එලිමන්ට්ස් පහක් තියෙනවානේ. එතකොට මෙතනට variables පහකුත් එන්න ඕන. හරි. ඒක මතක තියාගන්න. දැන් ඕගොල්ලෝ හිතන්නකෝ දෙවෙනි එලිමන්ට් එක ඕනේ නැහැ කියලා. ඒ කියන්නේ මේක. එතකොට මම මේක අයින් කරනවා. හරි. හැබැයි එතකොට ඔයා හිතන්නකෝ ඔයාට ඕන variables ටික විතරයි එතන දාගන්න ඕනේ. හැම එකම දාගන්න ඕනේ නැහැ. එතකොට ඔයාට බැරි වෙලාකාරී මේ කමා එකකින් වුණොත් මොකද වෙන්නේ බලන්න. එතකොට මම මේ ටිකම අයින් කරනවා. හරි. මෙතනට 5th කියලා දීලා තිබ්බනේ. එතකොට අපි බලමු 5th variable එකට මොකද වෙන්නේ කියලා. එතකොට ඒක first element එකට replace වෙලා තියෙනවා. හරිද? තව විදියට කිව්වොත් මෙතන වෙලා තියෙන්නේ එතකොට first element එක ඇවිල්ලා තියෙනවා second element අනිත් ටික destructuring කරලා නැහැ. ඒක නිසා තමයි මෙතන මේ first element එකයි first index එකයි second index එකයි print උනේ. හරිද? එතකොට මේක තමයි array එකක් destructuring කරනවා කියලා කියන්නේ. හරිද? එතකොට දැන් ඔයාලට 5th එකම print කරගන්න ඕනේ නම් ඒ කියන්නේ මේ පහ print කරගන්න ඕන නම් මෙතනට ඔයාලට එනවා කමා තව කමා තුනක් දැම්මා. එතකොට මෙතන first element එක ඊපස්සේ මේක 2 මේක 3 මේක 4 මේක 5. දැන් බලමු 5 print වෙනවද කියලා. හරි. එතකොට අපිට 5 print වුණා. හරි. ඊට පස්සේ මම මේක function එකකට දාලා පෙන්නන්නම් කොහොමද? තවත් විදියකට. එතකොට function කියලා දාලා මෙතන නමක් දෙනවා. අපි දෙමු number number කියලා දාලා මම record එක දාලා හරි. එතකොට මේක function එක හරි. function එකෙන් මම return කරනවා array එක. හරි. ඒක මම values විදියට 1 2 කියලා දෙන්නම්. ඊට පස්සේ මම මේ function එකෙන් return වෙන array එක assign කරගන්නවා variable එකකට. එතකොට ඒකත් මම const දාන්නම් මම num array variable එකට දැන් මම assign කරනවා number කියන function එක. හරි. හරි. ඊට මම console log එක දාගන්නවා console.log num array. හරි. බලමු ඒක print කරා මොකක්ද දෙන්නේ කියලා. හරි. එතකොට අපිට මේකේ return වෙලා එන array එක මම මේ variable එකකට දාගෙන ඊට පස්සේ ඒක print කරා. හරි. එතකොට මෙතන values ටික පෙන්නනවා. හරි. එතකොට මම දැන් මේක destructure කරන්න යන්නේ. අපි බලමු කොහොමද මේ array එක destructure කරන්නේ කියලා. එතකොට මම square bracket දාලා එතකොට මම මෙතනට දෙනවා ඔයගොල්ලන්ට කැමති නමක් දාගන්න පුළුවන්. ඒක මෙතන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට මම දෙනවා මෙතනට num1 num2 කියලා. හරි.
ඊට පස්සේ මේ දෙක අපි මේ කන්සෝල් ලොක් ටික මම අයින් කරගන්නවා. ඊට පස්සේ මේක රිෆ්‍රෙෂ් කරනවා. හරි. ඊට පස්සේ මේ ඇරේ එකේ ඉන්නේ මේ නම්බර් කියන ඇරේ එක print කරපු ඉන්න මේ variable එක print කරපු ඉන්න. දැන් මේ variable එක අපි අයින් කරගත්ත ඉන්න ඇරේ එකක් පෙන්නනවා. එතකොට මම මෙතනට නම් 1 කියලා දෙනවා. නෑ. නම් 1 කියලා දෙනවා. එතකොට බලමු. හරි. එතකොට මේක print වුණා. හරි. දැන් අපි console.log එකක් ගහලා නම් 2 print කරමු. හරි. හරි. එතකොට නම් 2 print වුණා. හරි. එතකොට මට array destructuring ගැන ওই ටික තමයි කතා කරන්න ඕනේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නැවත මුණ ගැහෙමු.